අයිබෝවන් අද ඔබ නොදන්න මෙඩිසින් YouTube ප්‍රෝග්‍රෑම් එක තුලින් අපි ඔබව කාලීන මාතෘකාවක් සම්බන්ධයෙන් දැනුවත් කිරීමට බලාපොරොත්තු වෙනවා. සති කිහිපයකට පෙර ලංකාවේ විවිධ ස්ථානවල සිදු වූ බෝම්බ පිපිරීම් වලින් දැනට මුළු රටේම ජනතාව අධික බියකින් පසු වෙනවා. ඔබත් අපිත් තව කොයි මොහොතක බෝම්බයක් පිපිරෙයිද කියන විශාල බියකින් ඉන්නේ. ඒක නිසා වෛද්‍යවරුන් විදිහට අපි හිතුවා බෝම්බ පිපිරීමක් සිදු වූ අවස්ථාවක ඔබ දැන සිටිය යුතු කරුණු සම්බන්ධයෙන් ඔබව දැනුවත් කරන්න. මේ සම්බන්ධයෙන් ඔබ දැනුවත් කිරීමට අද ප්‍රෝග්‍රෑම් එකට විශේෂඥ දැනුමක් තියෙන පුද්ගලයෙක් සහභාගී වෙනවා. ඔහු තමයි ගම්පහ මහ රෝහලේ විශේෂඥ අධිකරණ වෛද්‍ය නිලධාරී වෛද්‍ය YMTB ගුණතිලක මහතා. පසුගිය දවස්වල ලංකාවේ විශේෂ සිද්ධියක් සිදු වුණා ත්‍රස්තවාදී ප්‍රහාර මාලාවක්. ඒ සිද්ධි සලකලා බලනකොට අපිට තේරෙනවා අපේ මහ ජනතාව විශේෂයෙන් මේ බෝම්බයක් පිපිරීමක් වැනි අවස්ථාවකදී හැසිරෙන ආකාරය අනුව බැලුවහම තමන්ගේ ජීවිතය පරදුවට දාලා තමන්ගේ ජීවිතය අනවශ්‍ය විදියට අනතුරේ දාගන්න ආකාරයට හැසිරෙන විත්තිය. විශේෂයෙන්ම මොකද්ද මේ බෝම්බ පිපිරීමක් කියන එක බෝම්බයක් නෙමෙයි ඕනෑම පිපිරීමක් යනු සිරව තිබෙන විශාල ශක්තියක් එක්වර නිදහස් කර හැරීමේදී ඔබට පිපුරුමක් දැක ගැනීමට හැකි වෙනවා. අපි රතිඤ්ඤයක් පිපිරීමක් හෝ ගෑස් ටැංකියක් පිපිරීමක් වැනි යමක් වුණත් පිපිරීමක් ලෙස සඳහන් කරන්න පුළුවන්. විශේෂයෙන්ම බෝම්බයක් යන මිනිසුන්ගේ ජීවිත බිලි ගැනීමට විශේෂයෙන්ම සකස් කරන ලද යමක්. මෙය ත්‍රස්තවාදීන් විසින් විශේෂයෙන් පාවිච්චි කරනවා. එය ඔවුන්ගේ අරමුණ අනුව වෙනස් විය හැකියි. උදාහරණයක් ලෙස ඔවුන්ට ගොඩනැගිල්ලක් පුපුරවා හැරීම හෝ ඔවුන් ඉලක්ක කරගන්නේ මහ ජනතාව නම් ඔවුන්ගේ අරමුණ ඉෂ්ට කර ගැනීම වෙනුවෙන් තමයි මෙම බෝම්බ විශේෂිත ආකාරයට නිර්මාණය කරන්නේ. බෝම්බයක් පිපිරීමකින් සිදුවන හානි සලකා බැලීමේදී ඔබට හානි විය හැක්කේ බෝම්බෙන්ම පමණක් නෙමෙයි. ඔබ අනවශ්‍ය ආකාරයට එම අවස්ථාවන්ට නිරාවරණය වෙන්න ගියොත් නිකරුණේ ඔබේ ජීවිතය බිලිදීමට හෝ සදාකාලික අංග විකලතාවයට පත්වීමට වත් සිදුවිය හැකියි. කුමක් නිසාදත් ජීවිතය යනු ඉතාමත් වටිනා දෙයක්. මෙය ගස් ගල් යකඩ වැනි දේවල් වලින් නිර්මාණය වූවක් නෙවෙයි. යම්කිසි හානියක් සිදු වුවහොත් ඔබගේ ජීවිතය සදාකාලිකව අකර්මණ්‍ය වීමට පුළුවන්. බෝම්බේ පිපිරීම නිසා එම පිපුරුමේදී ඇතිවන යම්කිසි කම්පන තත්වයන් මගින් ඔබගේ ශරීරයට ඔබගේ වටිනා අවයවයන්ට හානි විය හැකියි. ඊට අමතරව ත්‍රස්තවාදීන් හෝ යම්කිසි පුද්ගලයෙක් ජීවිත විශාල සංඛ්‍යාවක් බිලි ගැනීමට අරමුණු කරන්නේ නම් එම බෝම්බයට යොදන කුඩා යකඩ බෝල විශාල සංඛ්‍යාවක් එදීමෙන් විශාල ජීවිත සංඛ්‍යාවක් බිලිගත හැකි. ඊට අමතරව එම බෝම්බේ කොටස් මගින් ඔබේ ජීවිතයට හානි විය හැකි. ඊට අමතරව ඒ බෝම්බෙන් ඇති වන ගිනිදල් සහ දැඩි තාපය මගින් ඔබගේ ජීවිතයට හානි සිදු විය හැකි. පුද්ගලයෙකු බෝම්බ පිපිරීමකින් මිය නොගියත් එම පුද්ගලයාට දැඩි හානි සිදු විය හැකි. උදාහරණයක් ලෙස එහි ඇති වන ගිනිදල් එම බෝම්බයට යොදු යකඩ බෝල වැනි දේවල් එම බෝම්බේ කොටස් මගින් ඔබගේ සිරුරට හානි සිදු විය හැකි. මාගේ අත්දැකීම් අනුවත් මා දැක සිටිනා එක යකඩ බෝලයකින් පමණක් මාරාන්තික තුවාල සිදු වූ අවස්ථාවන්. එක යකඩ බෝලයක් උදාහරණයක් විදිහට ඔබ දැක ඇති බයිසිකල් වලට යොදන යකඩ බෝල. එවන් එක් යකඩ බෝලයක් උවත් ඔබගේ ජීවිතය හානි කළ හැකි. විශේෂයෙන්ම අපේ තිබෙන වැදගත් අවයවයක් කරා හෘදේ වස්තුව හෝ ප්‍රධාන වාහිනියක් කරා එම යකඩ බෝලයේ මොළය එම යකඩ බෝලය ගමන් කළහොත් ඔබගේ ජීවිතය අහිමි කිරීමට ඒ සුළු වැලි කැටයකට වඩා තරමක් විශාල දෙයක් වුණත් ප්‍රමාණවත් වීමට හැකියි. ඊට අමතරව සමහරක් පුද්ගලයන්ගේ හදවත ඒ දැඩි කම්පනයට නැවතීමක් වත් සිදුවිය හැකියි. ඊට අමතරව මෙවන් අවස්ථාවලදී ශරීරයේ අභ්‍යන්තර අවයව විශේෂයෙන්ම බෝම්බයක් පිපිරීමේදී ඇතිවන ඒ කම්පනය මගින් පෙනහළු රුධිර වාහිනී බඩවැල් වැනි අවයවයන්ට සහ ඇස් සහ කන් බෙරේ වැනි දේවල් පුපුරා යාම මගින් දැඩි හානි සිදුවිය හැකියි. බෝම්බයක් පිපිරීමේදී පුද්ගලයෙකු
ඈතට විසිවී යාමක් සිදු විය හැකියි. එම විසිවී යාම මගින්ම වුණත් එම පුද්ගලයා යම් කිසි දෙයක ගැටීමකින් ඒ පුද්ගලයාට අස්ථි බිඳී යාමක් හෝ මාරාන්තික තුවාල සිදුවීම සිදුවිය හැකියි. ඊට අමතරව බෝම්බයක් පිපුරුණු වහාම ගිනි වැවිලීමක් හෝ එම බෝම්බේ අඩංගු සමහරක් දේවල් දහනය මගින් පිටවන විෂ වායු ආග්‍රහණයෙන් උදාහරණයක් ලෙස එම බෝම්බේ මගින් නැතිවන ගින්න හෝ බෝම්බෙන් පිටවන යම්කිසි වායු ආග්‍රහණය මගින් විෂ වායු විෂ වීමක් වුවත් සිදුවිය හැකියි. ඊට අමතරව බෝම්බ පිපිරීමක් සිදු වහාම ඔබ එම අවස්ථාවට දිව ගියහොත් ඔබට සහ එම මියගිය පුද්ගලයන්ට සහ ජාතික ආරක්ෂාවට දැඩි තර්ජනයක් එල්ල කරන පුද්ගලයෙකු බවට පත් වෙනවා. විශේෂයෙන්ම බෝම්බයක් පිපුරු විගසම යම් කිසි පුද්ගලයෙක් ඉක්මනින් මිය නොගියත් ඒ අවස්ථාවේ ඇතිවන ගොඩනැගිලිවල වහලය කඩා වැටීම හෝ එම අවස්ථාවේ තිබෙන විදුලි කම්බි විදුලි රැහැන් කඩා වැටීමක් මගින් ඔබට යම්කිසි තුවාල සිදුවිය හැකියි. එම නිසා ඔබ බෝම්බයක් පිපුරු වහාම එම ස්ථානයේ දිව යෑමෙන් ඔබටම හානි කරගන්න අතර ස්ථානීය පරීක්ෂණය සහ ඉදිරි පරීක්ෂාවන්ට බාධාවක් ඇති කරන පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඕනෑම අනතුරක් හෝ බෝම්බයක් පිපුරුණු අවස්ථාවේදී ඔබ පුරවැසියෙකු වශයෙන් එම පණ පිටින් සිටින පුද්ගලයන්ට උදව් කිරීම ඉතාමත් වටිනා සත්ක්‍රියාවක්. එය කළ යුතුයි. පණ තිබෙන පුද්ගලයන් එම ස්ථානයෙන් ඉවත් කිරීම තමයි මූලිකවම සිදු කළ යුත්තේ. ඉන් අමතරව ඔබට හොඳටම විශ්වාස නම් මේ අවස්ථාවේ තවත් පණ තිබෙන පුද්ගලයෙක් නොමැති බව මා දෙන ප්‍රථම අවවාදය තමයි ඔබ එතනින් බැහැරව සිටීම ඉතාමත් සුදුසු බව. විශේෂයෙන්ම මෙවන් අවස්ථාවලදී උදාහරණයක් ලෙස කොම්පඤ්ඤ වීදියේ සිදු වූ බෝම්බ පිපිරීමක් මට මතකයි. පළවෙනි බෝම්බේ පුපුරා යාමෙන් පසුව ඒ නැරඹීමට විශාල පිරිසක් එක්රොක් වුණා. ඉන් අමතරව එම ත්‍රස්තවාදීන් දෙවෙනි බෝම්බේ පුපුරා යාමෙන් පළවෙනි බෝම්බයටත් වඩා දැඩි හානියක් ඒ අවස්ථාවේදී සිද්ධ වුණා. මා මෙහිදී විශේෂයෙන් සඳහන් කළ යුතුයි එවන් පිපිරුමක් සිදු ස්ථානයකට ඔබ ඇතුළු වීමට සිදුවොත් එහි තිබෙන කිසිදු ද්‍රව්‍යයක් ඔබ සාමාන්‍ය පුරවැසියෙකු ලෙස ඉවත් කිරීම හෝ එම යම් කිසි ද්‍රව්‍යයක් ඇති ස්ථානයෙන් වෙනස් කිරීම නොකළ යුතුයි. එය පසු අවස්ථාවකදී එය පරීක්ෂණ නිලධාරීන්ට දැඩි බාධාගෙන දෙන්න විය හැකියි. ඊට අමතරව මම ඔබට විශේෂයෙන් සඳහන් කරන්න පුළුවන් මෙය අධිකරණ වෛද්‍යවරයෙකු ලෙස නෙමෙයි වෛද්‍යවරයෙකු ලෙස යම් කිසි එවන් අවස්ථාවකට මුහුණ දී බිම වැටී සිටින පුද්ගලයෙක් හෝ තුවාල ලබා සිටින පුද්ගලයෙක් රෝහල දක්වා ගෙන යාමේදී ඔබ විශේෂයෙන් සැලකිලිමත් විය යුතුයි. හොඳට ස්නායු පද්ධතියට සුෂුම්නාවට සහ අස්ථිවලට සිදුව තිබෙන හානිවලදී ඔබ මූලික ප්‍රථමාධාර ගැන සැලකිලිමත් වී සිටීම විශේෂයෙන්ම වැදගත්. උදාහරණයක් ලෙස යම්කිසි පුද්ගලයෙකුගේ කොන්දට යම්කිසි හානියක් සිදු වී ඇතනම් හෝ යම්කිසි අස්ථියකට හානිය සිදුවීමක් සිදු වී ඇතනම් ඔබ එම අවස්ථාවන්හිදී එය ගැන සැලකිලිමත් නොවි ඒ අනවශ්‍ය ආකාරයේ චලනයක් විය හැකි ආකාරයට එම රෝගියා ෆ්‍රී විලරයකින් හෝ යම්කිසි ක්‍රමයකින් රෝහල දක්වා රැගෙන යාමට කලබලකාරී ලෙස හැසිරීමට යාමේදී එම පුද්ගලයා ස්ථිර අකර්මණ්‍ය තත්වයකට හෝ බෝම්බෙන් සිදු හානියට වඩා දැඩි හානියක් ඔබගේ ක්‍රියාව නිසා එම පුද්ගලයන්ට සිදුවිය හැකියි. බෝම්බයක් වැනි පිපිරීමක් සිදු වූ අවස්ථාවකදී ඔබ දැක ඇති එම පුද්ගලයන්ගේ ඇඳුම් පැළඳුම් ඉවත් වී ගොස් ඉරී ගොස් තිබෙන ආකාරය. මෙය බොහෝ විට බෝම්බයක් පුපුරා යාමේදී ඇතිවන දැඩි කම්පනය සහ ඒ කම්පන තරංග නිසා සිදුවිය හැකියි. මේ අවස්ථාවේදී ඔබට සමාජයේම වටිනාකමක් තිබෙනවා. අපි දැක තිබෙනවා මෙවන් සිදුවීමක් සිදු වූ විට සෙල්ෆි ගැනීමක්, ඡායාරූප ගැනීමක් Tamanගේ තිබෙන දුරකථනයෙන් හරහා සිදු කරනවා. ඒවා සමාජ ජාලයන්ට මුදා හරිනවා. ඔබ වගකිව යුතු පුරවැසියෙකු වශයෙන්, ගරු කටයුතු මිනිසෙකු වශයෙන් එවන් කටයුතු වලින් කරුණාකර වැළකී සිටින්න. විශේෂයෙන්ම ඔබගේ මව, පියා හෝ නැගණිය මෙවන් අවස්ථාවකට මුහුණ දීමට සිදු වූහොත් එවන් අවස්ථාවන්දී පිටස්තර පුද්ගලයෙකු එවන් දෙයක් කිරීම කළහොත් ඔබට ඇතිවන තත්ත්වය ගැන මේ අවස්ථාවේදී විශේෂයෙන් සිටිය යුතුයි. අධිකරණ වෛද්‍යවරයෙකු වශයෙන්
සහ වෛද්‍යවරු වශයෙන් මේ අවස්ථාවේදී දැඩි වගකීමක් තිබෙනවා. එකක් තමයි ප්‍රධාන වශයෙන් පළවෙනි දේ තමයි එම බෝම්බ කරුවෙකු විශේෂයෙන් සියදිවියන් නසා ගන්නා සුයිසයිඩ් බෝම්බ කරුවෙකු ගැනීමක් ඇතනම් ඔහු හඳුනා ගැනීම. ඒම හඳුනා ගැනීම වගේ ඔහු යම් කිසි ත්‍රස්තවාදී කණ්ඩායමකට සම්බන්ධයි නම් හඳුනා ගැනීම මගින් සමාජයට ඉතාමත් වැදගත් මෙහෙවරක් සිදුවනවා. ඊට අමතරව ඒ පුද්ගලයා මිය ගිය ආකාරය විශේෂයෙන් වැදගත්. අධිකරණ වෛද්‍ය පරීක්ෂණවලදී අපි උසාවියට ගරු අධිකරණයට බැඳී සිටිනවා. එම පුද්ගලයා මිය ගිය ආකාරය පැහැදිලි කිරීම. ඕනෑම පුද්ගලයෙකුට අයිතියක් තිබෙනවා තමන් දන්නා පුද්ගලයෙකු ලෙස මේ ලෝයෙන් සමු ගැනීමට. එම නිසා එම පුද්ගලයන් හඳුනා ගැනීම මේ අවස්ථාවන්හිදී ඉතාමත් වැදගත් වෙනවා. ඔවුන්ගේ ඥාතීන් සහ එම සිද්ධියට අදාළ පුද්ගලයන්ගේ සමීපයට යන ලෙස ඔබ ඒ සඳහා උදව් කළ යුතුයි. උදාහරණයක් ලෙස එම බෝම්බයක් පිපිරීමක් මගින් මේ පුද්ගලයන්ගේ සිරුර සහ මුහුණු විකෘති වීමකට ලක් විය හැකියි. ඒ අවස්ථාවෙන්දී ඔබ සතුව මේ පුද්ගලයන්ගේ අනන්‍යතාවය තහවුරු කිරීමට උදාහරණයක් විදිහට ලෙස ඡායාරූප වැනි යමක් තිබෙනවා නම් එම පුද්ගලයාගේ ඇඳුම් සහ ආභරණ සම්බන්ධව ඔබට යම් කිසි දැනුමක් තිබෙනවා නම් එවන් තොරතුරු අධිකරණ වෛද්‍යවරු පරීක්ෂණයේදී හෙළි කිරීම ඉතාමත් වැදගත් දෙයක්. එම නිසා ඊට අමතරව අවසාන වශයෙන් කැබලී ගිය සිරුරක් හඳුනා ගැනීමේදී ඔවුන්ගේ ශරීරයේ විශේෂිත ලක්ෂණ උදාහරණයක් ලෙස යම්කිසි පච්ච කෙටීමක් හෝ යම්කිසි කැලලක් වැනි යමක් තිබේ නම් ඒ ගැන විස්තර කිරීම ඉතාමත් වැදගත්. ඊට අමතරව අවසාන වශයෙන් ඒ පුද්ගලයා හඳුනා ගැනීමට DNA පරීක්ෂණයක අවශ්‍යතාවය ඇතිවීමට පුළුවන්. ඔබගේ DNA සාම්පලයක් උදාහරණයක් ලෙස රුධිර සාම්පලයක් සමහරක් අවස්ථාවන්හිදී සැපයීමට සිදුවිය හැකියි. විශේෂයෙන් සඳහන් කළ යුතුයි මේ අවස්ථාවේදී එම පශ්චාත් මරණ පරීක්ෂණය සහ එම පරීක්ෂණයන්ට සහාය දීමට අමතරව මෙම අවස්ථාවන්ට නිරාවරණය වීම යනු ඉතාමත් දැඩි මානසික කම්පන තත්ත්වයකට ලක්වීම. එම නිසා මෙම පුද්ගලයන් පසු අවස්ථාවන්හිදී post traumatic stress disorder එසේ නැත්නම් පශ්චාත් ව්‍යාධි කම්පන තත්ත්වය වැනි යමකට ලක්වීමෙන් මානසිකව බරපතල ගැටලු වලට මුහුණ දීමට සිදුවිය හැකියි. මෙවන් අවස්ථාවලදී එම පුද්ගලයන්ට මානසික වෛද්‍ය ප්‍රතිකාර සහ යම්කිසි සහනයක් ලබා දීම සිදු කළ යුතු වෙනවා. එසේ නොකළහොත් මෙවන් අවස්ථාවන්හිදී කම්පනයට ලක් වී මානසික ප්‍රශ්නයන්ට ගැටලුවන්ට මුහුණ දී සිටින පුද්ගලයන් සමහරක් අවස්ථාවන්හිදී සියදිවි හානි කර ගැනීම වැනි දෙයකින් උවත් තමන්ගේ බෝම්බයට අමතරව ජීවිතය නැති කර ගැනීමේ අවස්ථාවක් ඇති විය හැකියි. සාරාංශයක් විදියට ඔබ දැන සිටිය යුතු කරුණු ගැන නැවත සඳහන් කරනවා නම් 1. බෝම්බ පිපිරීමක් සිදු වූ වහාම ඔබ කළ යුත්තේ ඔබ එම ස්ථානයේ නිවත් වීම. ප්‍රථමයෙන් තමන්ගේ ආරක්ෂාව තහවුරු කරගත යුතුයි. 2. ඔබ එම ස්ථානයේ ඇති ද්‍රව්‍ය කිසි දෙයක් වෙනස් කිරීම සිදු නොකළ යුතුයි. 3. සිද්ධියෙන් තුවාල ලැබූ පණ ඇති පුද්ගලයන් ඉවත් කිරීමේදී ඔවුන්ගේ තුවාල ගැන සැලකිලිමත් විය යුතුයි. ඔබ ප්‍රථම ආධාර ක්‍රම නොදන්නේ නම් එය දන්නා පුද්ගලයෙකුගේ සහාය ලබා ගැනීමට සිදු වෙනවා. 4. ඔබ මෙම ස්ථානවල සහ පීඩාවටපත් පුද්ගලයන්ගේ ඡායාරූප ගැනීම සහ ඒවා සමාජ මාධ්‍යවල දැමීම සිදු නොකළ යුතු දෙයක්. මේ වගේම තවත් වැඩසටහනකින් ලබන සතියේ අපි නැවත හමු වෙමු.